ඉවෙන්ට් එක ස්පින් කරන්න යමු. මේ පැත්තේ හරි එලකිරි තදකොර අම්මට මේ MP5 වාගේකුත් ඇවිල්ලා. යකෝ මම නැති දවස් ටිකට අම්මට මෙන්න 5096 වෙනියට රීජන් එකෙන් මං තමයි ගන්න යන ළමයි හරිද? බැටල් එක තියෙන්නේ අපිට කී වෙනියට හම්බෙයිද දන්නේ නෑ. ඕල් ප්‍රයිසස් ටික බලමු. මෙන්න තියෙනවා මචං. කට්ටිය බලාගෙන ඉන්න මචං බණ්ඩල් එක, ලෙජෙන්ඩරි බණ්ඩල් එක. ඔන්න අමුතු සීන් එකක් තියෙනවා මචං. මෙඩිකිට් එක ගහන්නේ මචං. මෙඩිකිට් එක ගහන විදිය වෙනසක් මොකක් හරි තියෙනවා. ඊට පස්සේ මෙන්න ගන් එක පිටේ තියන් ගන්න විදිය මොකක් හරි සීන් කෝඩ් එකක් තියෙනවා ළමයි. කිට් එක අවුලක් නෑ. ෂේප් ගොඩක් කට්ටිය ආසාවෙන් මේ කිට් එක ගත්තා මම දැක්කා. මෙන්න මේකෙන් මචං කෑලි පහක් ඕනේ කිට් එක ගන්න. නැත්තම් බණ්ඩල් එක කෙලින්ම හම්බුනොත් ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මචං ඔන්න අමතරව හම්බෙන මෙන්න මේ දම්පාට කෑලි වලිනුත් කරකන්න පුළුවන් මං හිතන්නේ. ඔව් දම්පාට කෑලි වලිනුත් කරකන්න පුළුවන්. අපි එහෙනම් ෆස්ට් ස්පින් එක දෙමුද ළමයි? අපි ෆස්ට් ස්පින් එක දෙමුද? කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාන්න. කී ස්පින් එකක්ද මුලින්ම දෙන්න ඕනේ? අපි මුලින්ම මචං 108 ස්පින් එකක් දෙමු ළමයි. හරිද? කට්ටිය බලාගෙන ඉන්න ඔක්කොම මචං ෂෙයා පාරක් දාමු. එල කිරි මචං සුකිරි. අපි මේකෙන් මචං ස්පින් එකෙන් තුනක් දෙමු. හරිද? තුනේ ස්පින් තුනක් දෙමු. තුනේ ස්පින් තුනක් දීලා අපිට මේක දීපන් කියලා. හරිද? අපිට මේක දීපන් කියලා මේකෙන් හතරක් දාමු. හරිද? අපි මේකෙන් කෑලි හතරක ස්පින් එකක් දාමු ළමයි. හරිද? මේක මචං ඇති වෙයි කියලා මං හිතනවා. 1 2 3. මේක නිකන් අමුතුම සිද්ධියක් තියෙන සිද්ධාන්තයක් නේ. ඒ එක කෑල්ලක්වත් ආසාවටවත් ආවේ නෑ නේ බං. ඈ? එක කෑල්ලක්වත් ආසාව අම්මට හුඩු කෑලි එකට දෙකයි මචං. හරිද? එකට දෙක බෑගින් ඈ. බලලා දන්නවනේ එකට දෙක බෑගින් හම්බෙන්නේ ඈ. එකට දෙක බෑගින් හම්බෙන්නේ. දැන් මචං මේකෙන් මචං පහක් දාමු. 40න් පහක් දාමු. 40න් පහක් දාලා මේකෙන් කරකොම් මචං. එකට දෙක බෑගින් එන්නේ ඈ. එකට දෙක බෑගින් දන්නවනේ ඉතින් කට්ටිය. ඒකේ සවුන්ඩ් එකත් මේ අනිත් මේ සවුන්ඩ් වලට වැඩිය මචං වෙනස් කරලා බං. කැරකෙනවා, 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 මිතුර කැරකෙනවා. කිට් එක නැතුව ගන් ස්කින් එක ඩවුන්ලෝඩ් කැන්සල්. මොකද්ද? නා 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 නා. ඒ මොකද්ද බං මේ කැරික් කැරික් තියෙන්නේ එන්නේ නැත්තේ? ඒ ඩයමන්ඩ් ගාන මේවා වෙනවා. ඒක එන්නේ නැත්තේ ඇයි බං? මොකද්ද බං ඒ වුනේ උඹලා දැක්කද? හැලෝ? කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය ඔක්කොම බලාගෙන ඉන්න සෙට් එකම ලයික් කරමු මචං. මං එක එක ගන්නම් එනවා, ගන්නම් කන්නද බං ගරීනා? තව එකක් ආවා මරු. බලාගෙන ඉන්න සෙට් එකම ලයික් කරමු මචං. බලාගෙන ඉන්න සෙට් එක තව කෑලි දෙකක්වත් අරින්කෝ බං. එක පාරට කෑලි දෙකක් ආවොත් කොහොමද ළමයි? මට ජෙම් 6000ක් ගියාලු. සිරාවට එච්චර යනවද බං? කෑලි තුනක් ආවා මචං හරිද? කෑලි තුනක් ආවා. උඹලා මොකද කියන්නේ මේ ඩයමන්ඩ් 2000 ගානකට කෑලි තුනක් ලාභයිද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න ඕන. ඩයමන්ඩ් කීයක් ගහන්නද? ඒ ඩයමන්ඩ් මචං ඩයමන්ඩ් කීයක් ගහන්නද? ඒ ටොප් අප් එකක් කට්ටිය කියන්න ඕන. කට්ටිය කමෙන්ට් එකක් දාන්න බලන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න බලන්න මචං ඩයමන්ඩ් කීයක් ගහන්නද ළමයි? ඩයමන්ඩ් කීයක් ගහන්නද කට්ටිය කමෙන්ට් එකක් දාන්න බලන්න. ඩයමන්ඩ් 3000ක් ඇති වෙයිද? මෙන්න මේ ප්‍රොමෝෂන් එක මචං ගත්තේ නැති කට්ටිය ගන්න. ඔයාගේ ID එක ගහලා චෙක් බටන් එක ක්ලික් කරලා බලන්න. මචං මේ මගේ ID එකට මම ජෙම් 5000 ගාණක් ගහපු හින්දා මචං, මං ජෙම් ඩයමන්ඩ් ගහපු හින්දා මචං මගේ ඔෆර් එක නෑ. ඔෆර් එක තියෙන කට්ටිය ගන්න. ඩයමන්ඩ් 3000ක් ඇති වෙයි නේද බං? මන්ත්ලි තුනක් ඇති වෙයි. මචං ලංකාවේ. හැමතැනම ඩයමන්ඩ් ප්‍රයිස් වෙනස් වෙලා තියෙන්නේ. නෝමල් WhatsApp එකට මැසේජ් කරලා ටොප් අප් කරගද්දිත් මන්ත්ලි එක ගාන බං 2600යි 2700යි 2650යි ඒ වගේ වෙනස් වෙලා තියෙන්නේ. වෙබ්සයිට් එකෙන් ටොප් අප් කරද්දි තාමත් අපි 2598 තියෙනවා. ඔයාලට අද රෑ වගේ වෙනකන් අද රෑ හෙට හරියටම වෙලාවක් කියන්න බෑ. අපේ පරණ ස්ටොක් එකක් තියෙනවා. ඒ ස්ටොක් එක ඉවර වෙනකන් අපි ඔයාලට මේ ගානින් දෙනවා. ඉතින් කට්ටිය මචං ටොප් අප් කරගන්න අපරාධේ මේ චාන්ස් එක මිස් කරගන්න එපා. හැම තැනම ගණන් ගිහිල්ලා තියෙන්නේ. හරිද? වීක්ලි එක ගාන 550යි 600යි වෙන තැන්වල. හරිද? අපි ඔයාලට මචං වෙබ්සයිට් එකෙත් දෙන්නේ අඩුවට. හරිද? WhatsApp එකේ තවත් අඩුයි. WhatsApp එකේ තවත් අඩුයි. මෙන්න තියෙනවා පෝස්ට් එක මචං. තාමත් මේ ගානට දෙන්නේ ඈ. තාමත් මේ ගානට දෙන්නේ. ආ බලමු බොයිස් මේ කියන තරම් මේ තරු ස්ටෝර් එක මචං ෆාස්ට්ද කියලා බලමු ළමයි. හරිද? මේ තරු ස්ටෝර් එක කියන තරම් ෆාස්ට්ද කියලා බලමු ළමයි. ඔන්න මචං QR එක ස්කෑන් කරන්න යන්නේ ගැම්මට. කියන තරම් බොයිස් තරු ස්ටෝර් එක සුපිරිද කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ගරීන එකේ අවුලක් නෙමෙයි බං තියෙන්නේ, ඩොලර් එකේ අවුලක් තියෙන්නේ බං. ඔයාලා දකින්න මෙන්න බලපන් මචං ස්පීඩ් එක. හරිද? කොහමද ස්පීඩ් එක? කොහමද ළමයි ස්පීඩ් එක? ආයෙ ඉතින් නෝ හෙල්ලුම් පොල් මැල්ලුම් නේද? කොහමද ස්පීඩ් එක? කට්ටිය කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මටත් අරන් දෙන්නලු. කට්ටිය ඔක්කොම මචං ෂෙයා පාරක් දාමු. බලාගෙන ඉන්න සෙටාර් එකක් මචං ෂෙයා පාරක් දාමු. ගරීනා මචං අපිට ගොඩක් ඩයමන්ඩ් කන්න නැතුව මචං අඩුවට මේ කිට් එක දෙන්න. අඩුවට දෙන්න ඉතින් ආදරණීය ඉල්ලීමක්. අපි ගරීනා එකෙන් ඉල්ලන ආදරණීය ඉල්ලීමක්. අඩෝ තාම නෑ නේ බං. තව කෑල්ලක් ආවා. නා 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 නා. නා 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 නා. නා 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 නා. කට්ටිය බලාගෙන ඉන්න සෙටාර් එකම ෂෙයා පාරක් දාමු ළමයි අයියා. මේ කිට් එක ලස්සනයිද බං? ගොඩක් කට්ටිය කියනවා මේ කිට් එක නම් සුපිරි කියලා. අඩෝ මචං තාම නෑ නේ බං. අඩෝ අන්තිම කෑල්ලට සැපත් දෙයි වගේ බං මට වෙන්නේ. ඔහොම ඉඳහම් බලන්න. අන්තිම කෑල්ලට මචං ගරීනා සැපත් දෙන සීන් එකක් තියෙන ඔහොම ඉඳන්. අන්තිම එකට මචං ගරීනා සැපත් දෙන සීන් එකක් තියෙන්නේ. තප්පරයක් දෙන්න ලොග් වෙන්න. බලා ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු මචං. ගරීනා මචං සැපත් දෙන සීන් එකක් නේ බං තියෙන්නේ අන්තිම කෑල්ලට බං. ගරීනා එහෙම කරන්න එපා ගරීනා. හරි හරි හරි. බඩු ආවා මචං, බඩු ආවා. හරිද? අපේ ඩයමන්ඩ් කීයද බං ගියේ? එතනින් ඩයමන්ඩ් 2000යි, ඩයමන්ඩ් 4000 ගාණයි ගියේ බං. ලාභයිද? 4000 ගාණක් කියන්නේ ලාභයිද? කමෙන්ට් එකක් දෙන්න බලන්න. මෙන්න මචං ඇවටාර් එක. අරක මේක ඇවටාර් එක, අරක බැනර් එකනේ. මට කඩුව මචං. 4000 ගාණක් ගියේ ලාභයිද? අංකේ කීයද බං? 5101. හරිද? රීජන් එකෙන් 5101 වෙනියට ගත්තේ. හරිද? බලාගෙන ඉන්න සෙට් එක තාම ලයික් කරලා නෑ. 1K ඉන්නවා බලාගෙන. ලයික් තියෙන්නේ 800 ගාණයි යා. Very good.